හෙලෝ යාළුවනේ, කොහොමද මනුම සුබ දවසක් කියලා පිළිගන්නවා SLTND Gaming channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක channel එකේ අප්ලෝඩ් කරන සෙකන්ඩ් වීඩියෝ එක. ඔන්න ඉතින් Driving Simulator Sri Lanka game එකේ පොඩි අප්ඩේට් එකක් තමයි අරන් ආවේ අද. ඉතින් කොළඹ අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. තාම ආවේ නෑ. තව මාසයක් විතර යයි. අප්ඩේට් එක මේ ඇවිදිනවා කට්ටිය. ඒ වගේම අර AC bus තියෙනවා. කොළඹ සිටි එක වෙනස් වෙලා තියෙනවා, බස් ස්ටෑන්ඩ් එක වෙනස් වෙලා තියෙනවා. බස් ස්ටෑන්ඩ් එක කලින් එකට වඩා ලොකු කරලා තියෙනවා, ගොඩක් ලොකු කරලා තියෙනවා. ඉතින් මේ විදිහට කොළඹ තියෙනවා පාර රියල් කොළඹ වයිබ් එක තියෙන ඇත්තටම හරිද. මෙතන කලර් ලයිට් එක මිනිස්සු මාරු වෙනවා. AC bus තමයි ටිකක් ගොඩක් වැඩිපුර තියෙන්නේ. මෙතන නෙළුම් කුළුණ පහු කරන් යන්න පුළුවන්. මෙතන කට්ටිය කිව්වත් වගේ පාරේ ඇවිදිනවා. ඉතින් ඇත්තටම දැන් සාමාන්‍ය රියල් කොළඹ වෙන දේ ඉතින් මේ ගේම් එකෙන් බලා ගන්න පුළුවන් අපිට. ඉතින් මේ අප්ඩේට් එක ඇත්තටම හොඳ අප්ඩේට් එකක් වෙයි කියලා මං හිතනවා. එතන සුපිරියක් කරලා තියෙනවා. ඉතින් දැන් තරගයට තමයි ගේම්ස් යන්නේ, බස් ගේම්ස් ලංකාවේ. ඒ අතර ඉතින් මෙයාගේ අප්ඩේට් එකක් කරපුවාම තවත් අරගේ දියුණුකම වැඩි වෙනවා. හරිද? එහෙනම් ඉතින් අද ගෙන ආපු එක ඉවරයි. වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා. සබ්ස්ක්‍රයිබ් කරන්න.